යාළුවනේ අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ හච් සිම් එකක් පාවිච්චි කරන හැමෝටම නොමිලේ ඕන තරම් ඩේටා ලබා ගන්න පුළුවන් සුපිරිම ඔෆර් එකක් අරගෙන තමයි අද වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යන්න ඇත්තටම මේක ඇති තරම් ඩේටා කිව්වට ඇති තරම් ඩේටා නෙමෙයි හම්බෙන්නේ. ඕනම සෝෂල් මීඩියා එකකට, ඕනම ගේම් එකකට, ඕනම ඇප් එකකට, ඕනම වෙබ්සයිට් එකකට, ඕනම දෙයක් ඔයා ඩේටා දාලා ඩේටා යූස් කරලා කරන ඕනම දෙයක් කරන්න ඔයගොල්ලන්ට නොමිලේ හැකියාව හම්බෙනවා අද මේ ගෙනල්ලා තියෙන වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත්. ඉතින් මේ වැඩෙන් වෙන්නේ යාළුවනේ අපිට පැය 6ක් මම කෝඩ් එකක් දෙනවා. ඒ කෝඩ් එක ඔයගොල්ලෝ ටයිප් කරාට පස්සේ ඔයගොල්ලන්ට පැය 6ක් නොමිලේ ඕන තරම් ඩේටා ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕන තරම් ඇප් වලට, වෙබ්සයිට් වලට, ගේම් වලට මේ හැම දෙයකටම ඕන තරම් යන්න පුළුවන්. ඒ කියන්නේ අන්ලිමිටඩ් ඔයගොල්ලන්ට ඕනම දෙයක් පැය 6ක් පුරාවටම කරන්න පුළුවන්. ඉතින් පැය 6කට මේක සීමා වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට කෝඩ් එකක් හම්බ වෙනවා. ඒ කෝඩ් එක ඕගොල්ලන්ට YouTube channel එකක් හරි මොකක් හරි තියෙනවා නම් ඒකේ ෂෙයා කරලා ඊට පස්සේ ඕගොල්ලන්ගේ නෑදෑයන්ට යාළුවන්ට මේ වගේ අයට ෂෙයා කරලා ඕගොල්ලන්ට පුළුවන් මේ කෝඩ් එකෙන් තවත් කට්ටිය වැඩ කරගෙන ඒගොල්ලන්ගෙනුත් ඕගොල්ලන්ට පැය 6 ගානේ ලබා ගන්න. එහෙනම් වැඩි කතා වෙන්නේ නෑ. අපි ඉක්මනටම ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා අපේ channel එකත් එක්ක join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ වැඩේ කරන්න ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ Android phone එකක් නම් Google Play Store එකට, ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ ෆෝන් එක iPhone එකක් නම් App Store එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ ක්ලික් කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන උඩින් එන ඇප් එක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න ඕනේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට. ඉතින් යාළුවනේ මේ ඇප් එකේ MB 12ක් හෝ MB 13ක් වෙන්නේ. ඉතින් ඒ නිසා ලේසියෙන්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ ඇප් එක මෙන්න මෙතනින් ඕපන් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ යටින්ම ඔයගොල්ලන්ට click to register කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් අපි එන්නේ ඒක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙතනින් ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගන්න ඕනේ. ඉතින් ඒ නිසා 072 හෝ 078 කියන ෆෝන් නම්බර් එකක් ඔයගොල්ලෝ මෙන්න මෙතෙන්ට ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් නම්බර් එක ටයිප් කරලා මෙන්න මෙතනින් next කියන එක දෙනවා. ඉතින් යාළුවනේ මෙතන next කියන එක දෙන්න කලින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඩේටා ඔන්ද කියලා. ඉතින් යාළුවනේ මේකේ මේ සිම් එකේ 072 හෝ 078 කියන හච් සිම් එකේ ඩේටා නැතත් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඩේටා ඔන් කරලා තියාගන්න. මොකද නැත්තම් මේ ඇප් එක ඔයගොල්ලන්ට සපෝට් කරන්නේ නැහැ. ඉතින් ඩේටා ඔන් කරලා ෆෝන් නම්බර් එක මෙතනින් ටයිප් කරගත්තට පස්සේ මෙන්න මේ next කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මේ විදිහට සිම් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. එන්න ඒ කෝඩ් එක මෙතනට ටයිප් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ගේ නෝමල් මැසේජ් එකට ඒ කෝඩ් එක ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේ කෝඩ් එක ටයිප් කරගත්තට පස්සේ ඕගොල්ලන්ව මේ විදිහට ඔටෝමැටිකලිම වෙරිෆයි වෙනවා මේ ඇප් එකට ඔයගොල්ලන්ගේ සිම් එක එහෙමත් නැත්නම් ෆෝන් නම්බර් එක. අපි චූටි වෙලාවක් බලාගනිමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති well done you are now registered කියලා මේ විදිහට හරි ලකුණකුත් එක්ක අපිව මේකට වෙරිෆයි වුණා එහෙමත් නැත්නම් රෙජිස්ටර් වුණා කියලා අපිට පෙන්නලා තියෙනවා. දැන් කරන්න තියෙන්නේ යාළුවනේ මෙන්න මේ let's get started කියන එකට යටින් තියෙන මේ පොඩි ඉරි කෑල්ලක් එක්ක අපිට බලා ගන්න පුළුවන් redeem invitation code කියලා එකක්. එන්න ඒක ටච් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මෙතනින් invitation code කියලා එකක් අපිට බලා ගන්න පුළුවන්. එන්න ඒක උඩ ටච් කරන්න ඕනේ. දැන් ඔයගලන්ට මේ ඩිස්ප්ලේ එකෙන් වැටෙන කෝඩ් එක මෙන්න මෙතෙන්ට ටයිප් කරගෙන මෙන්න මේ ඊතලය උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයගලන්ට ක්ලික් කියලා මැසේජ් එකකුත් එක්ක අර නෝමල් කෝඩ් එක ආවා වගේ මැසේජ් එකකුත් එක්ක පැය 6ක් පුරාවට ඔයගලන්ට ඕනම දෙයක් කරන්න නොමිලේ ඩේටා හම්බුණා කියලා ඕගොල්ලන්ට මැසේජ් එකක් එක්ක හම්බෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ දැන් ඔයගොල්ලන්ට පැය 6ක් පුරාවට නොමිලේ ඩේටා හම්බෙලා තියෙනවා. නමුත් මේ පැය 6න් පස්සේ ඔයගොල්ලන්ට ආයෙ ඩේටා ගන්න නම් කෝඩ් එකක් ටයිප් කරලා ඩේටා ගන්න බැහැ. මොකද එකපාරක් තමයි මේ කෝඩ් එකක් යූස් කරලා ඔයගොල්ලන්ට පැය 6ක් ඩේටා ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙන්න මේ ඇප් එකට ආයෙ මුලින් ඉඳන් අයින් වෙලා ඇවිල්ලා මෙන්න මේ ඉරි කෑලි තුන උඩ ටච් කරලා මෙන්න මේ invite friend කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතනින් ඉන්විටේෂන් කෝඩ් කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ පොඩි රවුමක් ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් 31 JNSG අර මං ඕගොල්ලන්ට ඉස්සෙල්ලා දුන්නා වගේ කෝඩ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒ කෝඩ් එක ඔයගොල්ලන්ගේ යාළුවන්ට, නෑදෑයන්ට, හිත මිතුරන්ට හැමෝටම ෂෙයා කරලා ඒගොල්ලන්ටත් කියන්න මේ වගේ ඔෆර් එකක් තියෙනවා. දැන් මං ඕගොල්ලන්ට කිව්වා වගේ ඒගොල්ලන්ටත් ඕගොල්ලන්ට කියන්න පුළුවන් මේ වගේ ඔෆර් එකක් තියෙනවා. ඕගොල්ලොත් මේකට ජොයින් වෙන්න. ඔයගොල්ලන්ටත් පැය 6ක් ඩේටා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕන තරම් ඩේටා හම්බ වෙනවා. මේ වගේ ගොඩක් විස්තර ඒගොල්ලන්ටත් කියලා ඕගොල්ලන්ට පුළුවන් මේ ඇප් එකට තව කට්ටියව සම්බන්ධ කරන්න. එතකොට එයාලට පැය 6ක් යනවා වගේම තමයි ඔයාටත් තව පැය 6ක් හම්බෙනවා. එතකොට ඒගොල්ලෝ ගන්න පැය 6න් ඔයාට මාසයක් අවුරුද්දක් වුණත් ඒ හච් එකෙන් ඔයාට ඩේටා දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒ නිසා අමතක නොකර අර පැය 6 ගත්තට පස්සේ මේ ඉන්විටේෂන් කෝඩ් එක අනිත් යාළුවන්ට ෂෙයා කරලා ඕගොල්ලෝ තවත් ඒගොල්ලන්ට දීලා තව ඩේටා ඔයත් ලබා ගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ෂෙයා කරලා මේ අපේ ඉන්වයිට් කෝඩ් එකත් ෂෙයා කරලා අපිටත් සපෝට් එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අද මේ ගෙනාවු වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතෙනවා නම් පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපේ චැනල් එකත් එක්ක ජොයින් වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි අද මේ ගෙනාවු වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එක ලයික් එකක් දාලා ඒ වගේම තමයි වීඩියෝ එකේ අඩුපාඩු පහළින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ වටින සුපිරිම ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.